මගේ YouTube නාලිකාවට ඔයගලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු ටෝස්ට් කරපු බ්‍රෙඩ් එක කන්න රසවත් කෑමක් හදන්න. ඒකට අපිට අවශ්‍ය කරනවා මේ කප් මෂ්රූම් ග්‍රෑම් 400ක් මේ සයිස් කෑලි වලට කපලා ගන්න. මෂ්රූම් එකක් 5-6ට වගේ කපලා ගන්න. ලුණු ගෙඩියක් හීනියට ලියලා තියෙනවා. තක්කලි ග්‍රෑම් 300ක් පොඩියට කපලා තියෙනවා. ලුණු තේ හැඳි කාලයි. කහ තේ හැඳි භාගයයි ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක් තියෙනවා සුදු ලුණු බික් 3ක් තලලා අරන් තියෙනවා පාස්ලි කෝප්ප 3න් එකක් තියෙනවා හීනියට ලියලා බිත්තර 4ක් තියෙනවා අවශ්‍ය ප්‍රමාණයට අපිට මේ ගම්මිරිස් දාගන්න පුළුවන් දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා තෙල් මේස හැඳි දෙක රත් වුණාම අපි මේ ලියාගත්ත ලුණු ගෙඩි දෙක එක් කරනවා මීඩියම් හීට් එකේ උයා ගන්නවා මිනිත්තු 8ක් විතර මේ ලුණු ටික උයා ගන්නවා මිනිත්තු 8ක් විතර දැන් මෙහෙම ලුණු බැදෙනකොට අපි දැන් මේකට දානවා අපේ තලාගත්ත සුදු ලුණු බික් 3යි ලුණු තේ හැඳි කාලයි කහතේ හැඳි භාගයයි දැන් මේක මිනිත්තු 2ක් විතර බැදලා අපි මෂ්රූම් එකක් තක්කලි එකතු කරනවා ඊට පස්සේ අපි එකතු කරනවා මේ කපාගත්ත මෂ්රූම් ග්‍රෑම් 400 තක්කලි ටිකක් දැන් එකතු කරනවා දැන් මේක විනාඩි 10ක් විතර අපි කුක් කරගන්න ඕනේ මේ විදිහට විනාඩි 10ක් විතර කුක් කරලා ගම්බිරිස් Tamanට අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා. ගම්බිරිසුයි පාස්ලි මෂ්රූම් විනාඩි 10ක් කුක් කරලා එකතු කරගත්තා. දැන් මේ මික්ස්චර් එක හොඳට සෝස් පෑන් එක අඩියේ හොඳට මේ විදිහට සම්තලා කරලා හැන්දේ දැන් අපි මේකට බිත්තර ටික එකතු කරගන්නවා හීට් එක අඩු කරන්න ඕනි ලෝ එකට අපි දැන් මේ බිත්තර එකින් එක කඩලා මේකට එකතු කරගන්නවා දැන් මේක ලෝ හීට් එකේ මූඩියෙන් වහලා මිනිත්තු 5ක් 6ක් කුක් කරගන්න ඕනේ. දැන් මේ විදිහට අපි මූඩියෙන් වහලා මිනිත්තු 5ක් 6ක් කුක් කරා. දැන් අපි බලමු. දැන් බිත්තර හොඳට මේ කුක් වෙලා තියෙනවා. දැන් ලිප ඔෆ් කරා. දැන් හරි. අපි මේ විදිහට පාන් ටෝස්ට් කරලා ඒකේ බටර් ගාගෙන
දැන් මේ අපි උයපු මේ මෂ්රූම් මික්ස්චර් එකත් එක්ක තියෙන බිත්තර දැන් හොඳට මේ බිත්තර හොඳට කුක් වෙලා තියෙනවා. සෙට් වෙලා තියෙනවා. ඒක මේ ටෝස්ට් එක උඩින් තියලා අපේ කෑමට ගන්න පුළුවන්. ඉතාමත් ලස්සනයි. ඒ වගේම රසවත්. මේ වගේ තඹපු එළවලු මෑෂ් පොටැටෝ එක ගොඩක්ම මේ රසවත්. රාත්‍රී ආහාරයකට ඉතාමත් සුදුසුයි. එහෙනම් ඔයගොල්ලෝ හදලා බලන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ආයිබෝ.